good morning guys. ඉතින් ඔන්න අදත් ගෙනාව දවසේ gold mapping video එක. අපි බලමු අද දවසේ gold market එක කොයි වගේ movement එකක් දෙයිද, කොයි වගේ තැන් වලින් turn වෙයිද කියලා. ඉතින් video එකට යන්න කලින් කියන්නම්. තාමත් channel එක subscribe කරලා නැත්නම් subscribe කරලා තියාගන්න, bell notification එකත් on කරලා තියාගන්න. හැමදාම කියනවා වගේ අලුත් update, අලුත් videos දවසින් දවස දානවා. ඉතින් ඒ වගේන් ලොකු දැනුමක් ඕනට ගන්න පුළුවන් trade කරන කෙනෙක් නම්, trade කරන්න ඉගෙන ගන්න කෙනෙක් නම්, trade කරන්න කැමති කෙනෙක් නම් අනිවාර්යෙන් මේ දැනුම ගොඩාක් වැදගත් වෙයි. ඔයාලට ඉතින් ඉගෙන ගන්න කැමති, ගේමක් ගහ ගන්න කැමති ඕනම කෙනෙක්ට channel එක open. ඉතින් එකතු වෙලා ඉන්න. ඒක ඕගොල්ලන්ට ලොකු උදව්වක් වෙයි. ගොඩක් ලොකු වටිනාකමක් ඔයාලගේ trading ජීවිතයට ගෙනල්ලා දෙයි. ඕකේ, ඉතින් වීඩියෝ එක skip නොකර බලන්න. මොකද හැම තප්පරයක්ම කියන්නේ ඔයාලට වැදගත් වෙන දේවල්. ඊට අමතරව වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්නම්, description එකේ තියෙන අපේ සිගනල් channel එකේ link එක, ඊට අමතරව learning group එකේ link එක. අනිවාර්යෙන් ඒ channel දෙකටම join වෙන්න. අනිවාර්යෙන් signal channel එකට join වෙන්න. මොකද signal දෙන්නේ ඒකේ. ඒකට learning group එකේ update දීලා තියෙනවා. ඉතින් මේ හැම දෙයක්ම ඔයගොල්ලන්ට දැනගන්න පුළුවන්. අනිවාර්යෙන් description එකේ ඒ link වලින් group වලටත් channel වලටත් join වෙලා ඉන්න. okay, අපි යමු වීඩියෝ එකට. දැන් gold market එක 5 minute chart එකේ බලුවොත් එහෙම අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ උඩම දැන්ට තියෙන සෝන් එක තමයි 2670යි 2668යි අතර සෝන් එක. ඊට පස්සේ 2663යි 2661.5 අතර සෝන් එකක් තියෙනවා. ඊට පස්සේ 2661යි 2659 අතර සෝන් එකක් තියෙනවා. ඊට පස්සේ 2649යි 2647යි අතර සෝන් එකක් තියෙනවා. ඒ කියන්නේ මාකට් එක දැන් තියෙන සෝන් එක. ඊට අමතරව තව පල්ලෙහෙන් තියෙනවා 2642.5 2646.5 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2637.5 2636 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2629.29 අතර සෝන් එකක්. ඊට පස්සේ තියෙනවා 2618යි 2616.5 අතර සෝන් එකක්. ඒතකොට 5 minute chart එකේ මෙන්න මේ සෝන් ටික තමයි දැන්ට තියෙන්නේ. ඕකේ, එතකොට අපි බැලුවොත් එහෙනම් දැන්ට gold market එක තියෙන විදිහට market එක buy වුණොත්, මේ support එකට respect කරලා market එක buy වුණොත් මෙන්න මේ විදිහට buy movement එකක් ගන්න පුළුවන් gold එක. ඔන්න විදිහට buy movement එකක් ගන්න පුළුවන්. අරගෙන සමහර විට මෙන්න මේ zone එකට වගේ ගිහිල්ලා ඊට පස්සේ market එක sell වෙන්න පුළුවන් යම් කිසි ප්‍රමාණයක්. sell වෙලා retest එකක් වගේ දීලා ඊට පස්සේ market එක buy වුණොත් buy වෙන්න පුළුවන්. මාකට් එක සෙල් එක කන්ටිනියු කරන්න ඕන නම් මාකට් එක අනිවාර්යෙන් පොඩි බයි එකක් දීලා ඊට සෙල් වෙලා මෙන්න මේ විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. ඒතකොට මාකට් එක මෙන්න මේ විදිහට සෙල් වෙන්න පුළුවන්. ඒතකොට ඕන වෙලාවක මාකට් එක සෙල් වෙන්නත් පුළුවන්, ඕන වෙලාවක මාකට් එක බයි වෙන්නත් පුළුවන්. දැන්ට ලොකුවට, ඒ කියන්නේ මාකට් එක ලොකුවට බයි වෙන්න කිසිම හේතුවක් නැහැ. එකම හේතුව තමයි යුද්ධේ. වෝ එක තමයි එකම හේතුව. ඒතකොට වෝ එක ඇරෙන වෙන කිසිම හේතුවක් නැහැ ගෝල්ඩ් එක එකපාරටම කඩාගෙන බිඳගෙන බයි වෙන්න. ඉතින් වැඩි ප්‍රෙෂර් එකක් තියෙන සෙල් සයිඩ් එකට. හැබැයි වෝ එකේ මොනවා හරි අලුත් දෙයක් එයි කියලායි මාකට් එක ওই විදිහට රේන්ජ් එකක් ඇතුලේ මාකට් එක රන් වෙන්නේ. කිසිම විදිහකට ඒ කියන්නේ ලොකු මූවමන්ට් එකක් නොදී යම්කිසි රේන්ජ් එකක් ඇතුලේ මාකට් එක කන්සල්ටේෂන් වෙන්නේ ඔන්න ඔය හේතුව නිසා. ඉතින් ඒ කාරණාවත් එක්ක මාකට් එකේ සෙල් ප්‍රෙෂර් එක ටිකක් වැඩි. කියන්නේ ඕන වෙලාවක මාකට් එක ඉක්මනට සෙල් මූවමන්ට් එකක් ගන්න පුළුවන්. සරලම කිව්වොත් මාකට් එක ඕන වෙලාවක ඉක්මනට සෙල් මූවමන්ට් එකක් ගන්න පුළුවන්. සෙල් මූවමන්ට් එක ලොකු මූවමන්ට් එකක් පොඩි කාලයක් ඇතුළත ගන්න පුළුවන්. මොකද දැන් ගෝල්ඩ් බයි කරලා ඉන්න කට්ටිය ගෝල්ඩ් සෙල් කරන්න පටන් ගන්නවා. ඒතකොට ඒ කාරණාවත් එක්ක ඒ සෙලර්ස්ලාගේ තියෙන ප්‍රෙෂර් එකත් එක්ක මාකට් එක සෙල් වෙන්න පුළුවන් ඕනම වෙලාවක. හැබැයි වෝ එක ගැන මොනවා හරි අප්ඩේට් එකක් හෝ එහෙම නැත්නම් ෆේක් නිවුස් එකක් හරි ඒ වගේ මොනවාම හරි එහෙම නැත්නම් X message එකක්, ඒ කියන්නේ Twitter එකේ අපි දන්නවා X message එකක්, ඒ වගේ මොනවා හරි නිකන් වැරදි මොනවා හරි message එකක් ආවොත් ඒ වගේ සාමාන්‍යයෙන් අපි කියන්නේ ට්වීට් එකේ පොඩි වචනයක් දැම්ම නම් ඇති මාකට් එක ඕන දෙයක් වෙන්න පුළුවන්. ඉතින් දැන් ට්වීට් වෙනකොට X කියලානේ කියන්නේ. ඒකට X එකේ එක මෙසේජ් එකක් ආව නම් ඇති මොනවා හරි බොරු ෆේක් නිවුස් එකක් අනිවාර්යෙන් මාකට් එක මූව් වෙනවා. ඉතින් ඒ කාරණාවත් ඒ කාරණාත් එක්ක
හරි පරිස්සමට ට්‍රේඩ් කරන්න ඕනේ. හරි පරිස්සමට එන්ට්‍රීස් අරගෙන ඒ වැට්ටි කරගන්න ඕනේ. ඉතින් ඒකත් එක්ක මේ zone ඕගොල්ලන්ට ගොඩක් වැදගත් වෙයි. කන්ෆර්මේෂන්ස් ඇතුව එන්ට්‍රීස් ගන්නකොට ගොඩක් වැදගත් වෙයි. මොකද මේ ටර්නින් පොයින්ට් මේ තියෙන. ඒතකොට මේ zone වලින් මාකට් එක හැරෙන්න පුළුවන්. ඉතින් ওই ටික තමයි 5 minute chart එකේ තියෙන ওই zone ටික. ඒතකොට ওই zone වල රෙස්පෙක්ට් කරන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි. හරි. එතකොට අපි යමු ඊළඟට 15 minute chart එකට. 15 minute chart එකට ගියට පස්සේ gold market එක බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ විදිහට. උඩම තියෙනවා 2670 2667යි zone එක. ඊට පස්සේ තියෙනවා 2665 2663 zone එකක්. ඊට පස්සේ තියෙනවා 2661 2658 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2638 2636 zone එකක්. ඊට පස්සේ තියෙනවා 2634 2632 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2619 2616 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2604 2601 අතර zone එක. ඒතර ඔන්න ඔය zone ටික තමයි 15 minute chart එකේ තියෙන්නේ. දැන්ට gold market එක මෙන්න මේ විදිහට ගිහින් තියෙන්නේ. ඉතින් gold එක sell වෙනවා නම් දැන්ට මම මෙන්න මේ විදිහට ඇන්දොත් gold එක sell වෙන්න ඕන නම් sell වෙන්න ඕනේ මෙන්න මේ fib tool එක ඇන්දට පස්සේ බලා ගන්න පුළුවන් වෙන්නේ මෙන්න මේ හරිය 2655 2656 වගේ zone එකට ගිහිල්ලා මාකට් එක සෙල් වෙනවා නම් සෙල් වෙන්න පුළුවන්. සෙල් වෙනවා නම් සෙල් වෙන්න පුළුවන්. ඒ වෙනතම මාකට් එක ඊළඟට මාකට් එක මෙන්න මේ උඩ zone එකට ගිහිල්ලා ඒක රීච් කරලා ඊට පස්සේ මාකට් එක සෙල් වෙනවා නම් සෙල් වෙන්න පුළුවන්. ඒකට මාකට් එක හොඳටම ඒ කියන්නේ මාකට් එකේ දිගටම සෙල් වෙන්න ඕන නම් සෙල් වෙන්න පුළුවන් ළඟම තැන තමයි 2638.5 2636 අතර කියලා කියන්නේ. මොකද හොඳ ඩිමාන්ඩ් zone එකක්. ඒතකොට ඒකත් එක්ක මාකට් එක ඒ zone එකට සෙල් වෙන්න තියෙන සම්භාවිතාව ගොඩක් වැඩි සෙල් වුණොත්. ඉතින් ඒතකොට ඊළඟට 2634 2634 2632 අතර zone එක තියෙනවා. ඒතකොට ඒ zone එකත් රීච් කරලා මාකට් එක බයි වුණොත් ආපහු බයි වෙන්න පුළුවන්. ඉතින් ඊට අමතරව මෙතන නිකමට නෝමල් බැලුවොත් එimhe head and shoulder pattern එකක් නිකන් හැදිලා තියෙනවා වගේ පේනවා. ඒතකොට ඒකත් එක්ක මේක පෙන්වන්න ඕගොල්ලන්ට මේ විදිහට ඇවිල්ලා මාකට් එක මෙතන shoulder එකක් ඊට පස්සේ මෙතන head එකක් තියෙනවා. ඔය බැක් වෙලා මෙතන shoulder එකක් තියෙනවා. ඉතින් මාකට් එක ඔහම ගිහිල්ලා අතන චුට්ටක් බයි වෙලා ඔන්න ඔය විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. ටෙක්නිකලි මාකට් එක ඔන්න ඔය විදිහට මූව් වෙන්න පුළුවන්. මේ ෆන්ඩමෙන්ටල් අපි දන්නේ මොනවා වගේ දෙයක් වෙයිද කියලා. ඉතින් ටෙක්නිකලි ඔන්න ඔය කතන්දරේ තියෙනවා. ඉතින් ඒකත් එක්ක මාකට් එක සෙල් වෙන්න පුළුවන් කිව්වේ ඔය හේතුත් එක්ක සහ මම මේ අඳපු ෆිබොනාචි ටූල් එකත් එක්ක. ඉතින් අපි බලමු කොයි වගේ මොමන්ට් එකක් දෙයිද කියලා. පරිස්සමට එන්ට්‍රීස් ගන්නකොට කිසිම අර වගකීමක් නැතුව ඒ වගේ එන්ට්‍රීස් ගන්න යන්න එපා. හරි පරිස්සමට එන්ට්‍රීස් ගන්න. ඔයාලගේ රිස්ක් එක අඩුම කරගෙන හොඳ ප්‍රොෆිට් එකක් ගන්න බලාගෙන එන්ට්‍රීස් ගන්න. හරි ඊළඟට අපි යමු 30 minute chart එකට. 30 minute chart එකට ගියට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. උඩම තියෙනවා 2679.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2666.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2661.5 2657.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2645.5 2640.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2637.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2622.5 2616.5 අතර zone එකක්. ඊට පස්සේ තියෙනවා 2608යි 2601.5 අතර zone එකක්. ඊට පස්සේ තවත් යට තියෙනවා 2689 2589යි 2585යි අතර zone එකක්. එතකොට ওই zone ටික තමයි දැන්ට 30 minute chart එකේ තියෙන්නේ. ඉතින් මේ 30 minute chart එකේ තියෙන zone එක බලනකොට මාකට් එක මට තාමත් පේන්නේ අර head and shoulder pattern එක තාමත් පේනවා. එතකොට මාකට් එක සෙල් වෙනවා නම් ඔන්න ඔය විදිහට මාකට් එක සෙල් වෙන්න පුළුවන්. මාකට් එක සෙල් වෙන්න පුළුවන් සෙල් වෙනවා නම් බයි වීගෙන ගියොත් එහෙම අනිවාර්යෙන් මාකට් එක මෙන්න මේ වගේ දෙයක් වෙන්න පුළුවන්. ඉතින් එක දෙයක් කියන්න පුළුවන්. ඕකේ. ඒක මම කියන්නම් මම එක තැනකදී කියන්නම් ඒක වීඩියෝ එක බලන්න. ස්කිප් නොකර බලන්න මම එක තැනකදී කියන්නම් මේ කතාව. ඕකේ. එතකොට මේ zone එක බලනකොට මාකට් එකේ
පොඩක් ටික ළඟ 30 minute chart එකේ ඔයගොල්ලෝ බලා ගන්න පුළුවන්. ටික ළඟ zone වැඩිපුර හැදිලා තියෙනවා. එන්න zone ටිකක් මම වැඩිපුර ඇඳලා තියෙනවා. හේතුව තිබ්බ zone ටික අඳින්න බෑ. ඒතකොට මම ඇනලයිස් කරලා දාපු zone ටික මම අඳින්න ඕනේ. ඉතින් ඒක නිසා හැබැයි අද 30 minute chart area වැඩිපුර zone ආවා. හරි පරිස්සමට entries ගන්න. සමහරට මේ zone reach කරන්න පුළුවන් අද දවස් ඇතුළත. මෙන්න මේ උඩ තියෙන zone දෙක සහ මෙන්න මේ යට තියෙන zone දෙක reach කරන්න පුළුවන් මොනෑම් හෝ side එකකට. කියන්නේ market එකේ ඩිරෙක්ෂන් එක ගත්තොත් මේ සයිඩ් එකකින් අනිවාර්යෙන් රීච් කරන්න සම්භාවිතාවක් තියෙනවා. මාකට් එක නිකන් කන්සල්ටේෂන් වෙවි තියෙන්නේ නැතුව ওই වගේ දෙයක් වෙන්න පොඩි සම්භාවිතාවක් තියෙනවා. ඒකත් එක්ක පරිස්සමට ට්‍රේඩ් කරන්න එන්ට්‍රීස් ගන්න. ඒතකොට දැන්ට 30 minute chart එකේ මෙන්න මේ විදිහට පොඩි බයි ප්‍රෙෂර් එකක් උත් එක්ක තමයි මාකට් එක තියෙන්නේ. බයි වෙන්නත් probability එකක් තියෙනවා. බැරි වෙලා හරි ඔය එකේ මොනවා හරි නිවුස් එකක් ආවොත් අනිවාර්යෙන් මාකට් එක බයි වෙනවා. ඊළඟට අපි යමු 1 hour chart එකට. 1 hour chart එකට ගියාට පස්සේ මෙන්න මේ විදිහට තමයි සෝන්ඩ් එක තියෙන්නේ. ඉතින් ඒත් එකම කියන්නේ අද නිවුස් තියෙනවා CAD වලට, කියන්නේ කැනේඩියන් ඩොලර් වලට, එහෙම නැත්නම් කැනඩා වල තියෙනවා නිවුස් ටිකක්. කැනඩා වල ඉන්ෆ්ලේෂන් රේට් එක තියෙනවා. එතකොට CPI එක තියෙනවා. CPI trimmed එක තියෙනවා. එතකොට ඊට අමතරව USA වල USD වල NY Empire State Manufacturing Index එකට එතන නිවුස් එකක් තියෙනවා. එතකොට ඒ ටික එන්නේ ලංකාවේ වෙලාවෙන් හවස 6ට. එතකොට ඕගොල්ලෝ වෙන රටක ඉන්නවා නම් ඔයාලගේ ටයිම් එක හදාගන්න. මම ලංකාවේ ඉන්න නිසා මම ওই ලංකාවේ වෙලාව කිව්වේ ලංකාවේ වෙලාවෙන් හවස 6ට තමයි නිවුස් ටික තියෙන්නේ. එතකොට හයි ඉම්පැක්ට් නිවුස් 4ක් තියෙන්නේ. කැනේඩියන් ඩොලර් වලට නිවුස් 3ක් සහ USD වලට හයි ඉම්පැක්ට් නිවුස් එකක්. ඉතින් ඒ නිවුස් එක මාකට් එක යම්කිසි මූවමන්ට් එකක් ගන්න පුළුවන්. පොඩක් පරිස්සමට ට්‍රේඩ් කරන්න හවස 6ට ඒ වෙනකොට. ඉතින් මම කොහොමද සිග්නල් channel එකේ සහ group වල අප්ඩේට් දෙනවා. ඉතින් සිග්නල් channel එකේ තමයි මේ වගේ සිග්නල් කියන්නේ ට්‍රේඩ් කරන්න ඕන දේවල් ගැන අප්ඩේට් දෙන්නේ. ඒක නිසා මම කිව්වා අනිවාර්යෙන් සිග්නල් channel එකට join වෙලා ඉන්න කියලා. පල්ලෙහා description එකේ link එක තියෙනවා. ඕගොල්ලන්ට පුළුවන් description එකෙන් බලලා සිග්නල් channel එකට අනිවාර්යෙන් join වෙලා ඉන්න. අලුත් අප්ඩේට් ඔක්කොම ටික එවලෙම ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. හරි. ඉතින් මෙතන මම කියනවා 1 hour chart එකේ බලද්දි 2685.5 2681.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ 2678 2672.5 අතර zone එකක් තියෙනවා. ඊට පස්සේ එනවා 2647 2643 අතර zone එකක්. ඊට පස්සේ එනවා 2641.5 2636.5 අතර zone එකක්. ඊට පස්සේ එනවා 2631.5 2628 අතර zone එකක්. ඊට පස්සේ එනවා 2611.5 2605.5 අතර zone එකක්. ඊට පස්සේ එනවා 589.5 584.5 අතර zone එකක්. එතකොට ওই zone ටික තමයි දැන් තියෙන්නේ. මම අර දෙයක් කියන්න තියෙනවා කියලා නවත්තුවේ 30 minute chart එකේදී. ඒක මම දැන් කියන්නම්. මාකට් එක බැරි වෙලා හරි 2675 වගේ 2675 2680 බ්‍රේක් කරොත් ඊළඟට මාකට් එක නවතින්න පුළුවන් වෙන්නේ 2700. ඕක මතක තියාගන්න. ඊළඟට මාකට් එක නවතින්න පුළුවන් වෙන්නේ 2700. හේතුව ඒකට ලොකු රීසන් එකක් තියෙනවා. මම මෙතන කියන්නේ නැහැ. ඒක බ්‍රේක් වුණොත් මාකට් එක අනිවාර්යෙන් ඒ වගේ zone එකකට යන්න පුළුවන්. 2700 රීච් කරන්න පුළුවන්. ඔන්න ඒකත් කිව්වා. ඒතකොට මාකට් එකේ 1 hour chart එකේ බැලුවොත් එහෙම නිකන් බයි සයිඩ් එකට බැලුවොත් මාකට් එක ගිහිල්ලා මෙන්න මේ විදිහට බයි වෙන්න පුළුවන්. ඒතකොට එහෙම වෙන්න නම් මෙන්න මේ විදිහට ට්‍රෙන්ඩ් ලයින් එකක් ඇන්දොත් ඕගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ෆස්ට් ටච් එක, සෙකන්ඩ් ටච් එක, තර්ඩ් ටච් එකක් තියෙනවා සහ මෙන්න මේ රෙසිස්ටන්ස් zone එකක් තියෙනවා. ඉතින් ඒකට අනිවාර්යයෙන් රෙස්පෙක්ට් කරන්න ඕනේ මාකට් එක. බයි වුණොත් රෙස්පෙක්ට් කරලා සෙල් වෙලා ඊට පස්සේ මාකට් එක දිගටම බයි මූවමන්ට් එක කන්ටිනියු කරන්න පුළුවන්. එහෙම නැත්නම් මාකට් එකට සෙල් වෙන්න ඕන නම් බැරි වෙලා හරි කියන්නේ මාකට් එකට සෙල් වෙන්න ඕනේ නම් මෙන්න මෙහෙම බැලුවොත් අපි මාකට් එක යන්න ඕනේ 2656යි 2654 2657 අන්න ඒ වගේ zone එකට ගිහිල්ලා මාකට් එක සෙල් වෙන්න ඕනේ. එහෙම සෙල් වුනේ නැත්නම් අනිවාර්යෙන් මාකට් එක මෙන්න මේ කිව්ව තැන් වලට
බයි වෙන්න සම්භාවිතාවක් තියෙනවා. එතකොට සෙල් වුණොත් එහෙම මාකට් එක කිසිම ප්‍රශ්නයක් නැති කිව්ව විදිහට මාකට් මේ සෝන් එක රීච් කරයි. ඊට පස්සේ මෙන්න මේ සෝන් එක රීච් කරයි. පොඩ්ඩක් බයි වෙයි. සෙල් වෙයි. මෙන්න මේ වගේ සෝන් එකකට සෙල් වෙනවා නම් හරිද? නැත්නම් බයි වෙනවා නම් අර මං කිව්ව විදිහට මාකට් එක දිගටම බයි මොමන්ට් එකක් ගනි. එතකොට එහෙම වුණොත් ඕගොල්ලෝ ආයේ සෙල් වල එල්ලි ඉන්න එපා. බයි එන්ට්‍රීස් ගන්න BE කරලා තියාගන්න. ඒ කියන්නේ මොකද බයි එකේ ඉන්න එක ටිකක් අවදානම් හේතුව ඕන වෙලාවක සෙල් වෙන්න පුළුවන් මාකට් එක. ඒත් එක්කම සෙල් එන්ට්‍රීස් වල දිගටම රැඳිලා ඉන්න එක අවදානම් හේතුව වෝ එකේ මොන හරි ප්‍රශ්නයක් આવොත් මාකට් එක බයි වෙන්න පුළුවන්. ඒකට කරන්න තියෙන හොඳම දේ තමයි මොකද දැන් මේක තව අහපු ගම මූ මොකද්ද මේ කියවන්නේ බයි ගත්තත් නිකන් අවුල්ලු සෙල් ගත්තත් අවුල්ලු කියලානේ. එතකොට ඒකට එහෙම කියන්නේ හේතුව තමයි අපිට කියන්න බෑනේ මාකට් එකේ කොයි පැත්තට මාකට් එක මූව් වෙයිද කියලා. ඉතින් රැඳිලා ඉන්න එපා කිව්වේ. සමහර කට්ටිය ස්ටොප් ලොස් නොදාන එහෙම නැත්නම් බ්‍රේක් ඉවන් කරගන්න තු ඔහේ ආතප්පාත නැතුව ට්‍රේඩ් ටික තියන් ඉන්නවා. ඒගොල්ලෝ මාකට් මේකර්ස්ලා වගේ ට්‍රේඩ් ටික ඒගොල්ලෝ ඔහේ රන් වෙන්න දෙනවා ට්‍රේඩ් කරලා. ඉතින් එහෙම හරියන්නේ නැහැ. වෙන්න ඕන දේ තමයි ඔයාලා ට්‍රේඩ් එකක් ගත්තොත් ප්‍රොෆිට් උනාද ප්‍රොෆිට් එකෙන් භාගයක් විතර ක්ලෝස් කරගත්ත ප්‍රොෆිට් පිට ඉතුරු ටික BE කරලා එහෙම නැත්නම් බ්‍රේක් ඉවන්. එහෙම නැත්නම් සරලව ගියොත් ස්ටොප් ලොස් එක එන්ට්‍රි පොයින්ට් එකට ගෙනල්ලා හෝල්ඩ් කරනවා නම් හෝල්ඩ් කරන්න. එතකොට අවදානම බිඳුවක් වෙනවා. අවදානම 0 වෙනවා. රිස්ක් එක 0. එහෙම නැත්නම් කෙලින්ම account එකම wash වෙලා යන්නත් පුළුවන්. ඒක නිසායි කිව්වේ හරියට අවදානෙන් ඉඳලා එන්ට්‍රීස් ගන්න ට්‍රේඩ් කරන්න. ඒක නිකන් ආතප්පතක් නැතුව ට්‍රේඩ් කරන්න යන්න එපා කියලා. හරි. ඕකේ. එතකොට ওই ටික තමයි දැන්ට 1 hour chart එකේත් අපිට බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි බලමු ඉතින් අද දවසේ මාකට් එක කොයි වගේ මූව්මන්ට් එකක් දෙයිද කියලා. මම හිතනවා ඕගොල්ලන්ට දල වශයෙන් අවබෝධයක් එන්න ඇති අද මාකට් මූව්මන්ට් එක කොයි වගේ විදියක් වෙයිද කියලා. ඉතින් ඔයාලගේ මොනවා හරි අයිඩියාස් තියෙනවා නම් කිව්වේ ඔයාලගේ වීඩියෝ එක ගැන මොනවා හරි අදහසක් කියන්න තියෙනවා නම් ඕගොල්ලන්ට පුළුවන් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න. ඊට අමතරව වීඩියෝ හොඳට ලයික් කරන්න පුළුවන්. ඔයාලගේ තවත් යාළුවෝ ඉන්නවනම් ඉගෙන ගන්න කැමති ඒගොල්ලන්ටත් මේ වීඩියෝ එක ෂෙයා කරලා ඒගොල්ලන්ට සපෝට් එකක් දෙන්න පුළුවන්. ඕකේ. එහෙනම් මම වීඩියෝ එකෙන් ගන්නම්. අපි ඊළඟ වීඩියෝ ඉක්මනටම හම්බෙමු. එතකන් හැමෝම පරිස්සමෙන් ඉන්න කට්ටියටම බුස්සන්නයි දෙපීටයි අල්ලා දෙපීටයි ජේසුපීටයි හැමෝම පරිස්සමෙන් ඉන්න. වැඩි වැඩියෙන් ඩොලර් වලින් හම්බ කරන්න අදත් වැඩි වැඩියෙන් ප්‍රොෆිට් කරන්න ලැබෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. එහෙනම් කට්ටියටම good luck. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනටම හම්බෙමු.